සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්මඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්මඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලධරස්ස චතුවේ සාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්සරස්ස ධම්මරාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සම්මඤ්ඤුනෝ සම්මා සම්බුද්දස්ස විහාරාධිපති අති ගෞරවනීය අපේ කල්යාණ මිත්‍ර සහෝදර අවසරයි අනුරාධපුරයේ ඉන්දානන්ද අපේ ස්වාමින් වහන්සේගෙන් අවසරය අද ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයේ දරන මංජල මහත්මයා ප්‍රධාන ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් යුක්තව සියලු දෙනාම සූදානම් වෙන්නේ ලෝතර තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ ලෝක සත්වයන් කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කොට වදාළ පරම ගම්බීර වූ ශ්‍රී සද්ධර්ම රත්නයෙන් අබමල් රේණුවකටත් වඩා අඩු බොහෝම පුංචි කොටසක් දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරන්නත් එසේ ධර්ම ශ්‍රවණය කිරීමෙන් ලැබෙන අවවාද අනුශාසනා තමන්ගේ ජීවිතවලට එකතු කරගෙන මෙලොව ජීවිතයේ සුවපත් කරගන්නත් පරලොව ජීවිතයේ සුගතිගාමී කරගන්නත් සම්මා සම්බුද්ධ ශාසනය පිළිබඳව ශ්‍රද්ධාව ගෞරවය තව දියුණු කරගෙන මේ දහම් කරුණු උපකාර කරගෙන ඊටම ඉක්මන් භවයක ඊටමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ පරමාර්ථය මුදුන්පත් කරගන්නයි මේ සද්ධර්ම ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ. පිළිතුරු අද ධර්ම දේශනාව තුළින් මම දේශනා කරන්න කල්පනා කළේ ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ ඒ උතුම් බුද්ධත්වයේ ලැබලා මේ සසර සැබෑ ස්වභාවය අපිට කියලා දුන්නා වගේම ඒ භයානක සසර හැටි අපිට කියලා දෙන්නේ ලෞතර බුද්ධ රාජ්‍ය හොයාගෙන යන ගමනේ
උන්වහන්සේ විඳපු අසීමාන්තික දුක්ඛන්දරාව කියවෙන එක උතුම් ජාතක කතාවක් ඇසුරු කරගෙන ධර්ම දේශනාව සිදු කරන්නේ. පිළිතුරු මේ ජාතක කතාවේ නම මහා චද්දන්ත ජාතකය. භාග්‍යවතුන් වහන්සේ මේ උතුම් ජාතක දේශනාව ලෝක සත්වයා කෙරෙහි අනුකම්පාවෙන් දේශනා කොට වදාළි මොනවාගේ කාරණාවක් නිමිති කරගෙනද කියන කාරණාව අපි ටිකක් සිහිපත් කළොත් භාග්‍යවතුන් වහන්සේ උතුම් වූ ධර්ම සභාවේ මනාව අලංකාර කරන ලද ධර්මාසනයේ මස්තකෙහි වැඩ ඉඳගෙන ධර්ම දේශනා කරන එක මොහොතක විශාල භික්ෂුණීන් වහන්සේලා පිරිසකුත් ධර්ම ශ්‍රවණය කරන්න ඒ ස්ථානයට සහභාගී වුණා. මෙතන හිටපු එක තරුණ භික්ෂුණීන් වහන්සේ නමක් බුදුරජාණන් වහන්සේගේ මනාව වූ රූපසපුව දැකලා මනා ආශ්චර්ය දැකලා මහා ප්‍රීතියක් ඇති කරගත්තා. ඒ භික්ෂුණීන් වහන්සේ කල්පනා කළා මේ මහා පුරුෂයන් වහන්සේ අනාදිමත් කාලයක් සංසාරේ පාරමී සම්පූර්ණ කරගෙන එනකොට මටත් මුණ ගැහිලා තියෙනවද? උන්වහන්සේගේ භාර්යාව බවට පත් වෙන්න මේ බෝධිසත්ව කාලේ මට අවස්ථාවක් ලැබිලා තියෙනවද කියලා ජාති ස්මරණ ඥානයකින් යුක්තව කල්පනා කළා. ඒ වෙලාවේ ඇයට වැටහුණා එහෙම එක ආත්මයක් තිබ්බා කියලා. ඒ කාරණාව නිසා බොහෝම සතුටටපත් වෙලා ඒ සතුට පාලනය කරගන්න බැරුව පිරිස මැද සිනහ පහල කළා. නැවත ඒ භික්ෂුණීන් වහන්සේ කල්පනා කළා පාදපරිචාරිකාවන් කියලා කියන්නේ එහෙම නැත්නම් භාර්යාවන් කියලා කියන්නේ සමහර අය තමන්ගේ ස්වාමියාට හුඟක් හිතවත්. හැබැයි හුඟක් අය ස්වාමියාට ඒ තරම් හිතවත් බවක් නැහැ. ස්වාමියාට බොහොම කරදර කරන අය තමයි වැඩි. ඒ නිසා මම ඒ කාලේ මගේ ස්වාමියාට හිතවත් වුණාද කරදර කළාද? ඒ කාරණාව මෙනෙහි කරනකොට ඇයට වැටහෙනවා මම මහා අපරාධයක් කරලා තියෙනවා මගේ ස්වාමියාට. ඒ කාරණාවත් එක්ක හිත පාලනය කරගන්න බැරුව හයියෙන් අඬන්න පටන් ගත්තා. ඒ සිදුවීම දැකලා භාග්‍යවතුන් වහන්සේට සිනහ පහළ වුණා. මහරහතන් වහන්සේලා කල්පනා කළා භාග්‍යවතුන් වහන්සේ නිකන් නම් සිනහ පහළ කරන්නේ නැහැ. මොකක් හරි විශේෂ කාරණාවක් ඇති කියලා. එහෙම හිතලා බුදුරජාණන් වහන්සේගෙන් ඇහුවා ස්වාමීනි සිනහ පහළ කළේ මොනවාගේ හේතුවක් නිසාද කියලා. ඒ වෙලාවේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා මහණෙනි අර තරුණ භික්ෂුණීන් වහන්සේ වරක් මා දිහා බලලා අතීතයේ ආවර්ජනය කරලා සිනහ පහළ කළා. නැවත ඒ ආවර්ජනය ගැන නැවත හිතලා අඬන්න පටන් ගත්තා. ඒ නිසායි සිනහ පහළ කළේ කියලා. ස්වාමීනි ඒකට හේතුව අතීතයේ සම්බන්ධයක් ඇද්ද? අපිට ඒක පැහැදිලි කරලා දේශනා කරන්න කියලා. ආන්ගේ ආරාධනාව මත තමයි මේ උතුම් ජාතක කතාව දේශනා කොට වදාළේ. පිළිතුරු භාග්‍යවතුන් වහන්සේ මතක් කළා මහණෙනි ලෞතර බුද්ධත්වයේ වෙනුවෙන් පාරමිතා පුරාගෙන ඉන්න සංසාරේ මම එක ආත්මයක
චද්දන්ත කියන විල ළඟ චද්දන්ත කුලේ හස්තිරාජයෙක් වෙලා ඉපදුනා. මගේ පාර්ශවයේ මගේ පියාණන් වයෝවෘද්ධ වුණාට පස්සේ මට ඒ චද්දන්ත කුලේ රජකම ලැබුණා. මහණෙනි ඒ කාලේ මගේ උස රියන් 88ක්. ශරීරයේ දිග රියන් 120ක්. මහණෙනි මට තිබුණා එදා ඒ චද්දන්ත හස්තියට තිබුණා 58 රියනක් දිග රිදී මාලයක් වගේ ලස්සන හොඳක්. මගේ ශරීරය හරියට කෛලාස කූට පර්වතය වගේ සුදු පාටයි. භාග්‍යවතුන් වහන්සේ සඳහන් කරනවා මේ චද්දන්ත හස්ති රාජයාගේ දල යුගල රියන් 30ක් දිගයි කියලා. දලක වට ප්‍රමාණය රියන් 5ක් කියලා සඳහන් කරනවා. මමත් එක්ක හස්තයෙන් හිටියා 8000ක්. මේ චද්දන්ත කුලයේ ඇත්තු අහසින් තමයි වැඩිපුර ගමන් කරන්නේ. බොහෝ දේශනාවල් වල අපි පින්නතුන් අහලා ඇති. චද්දන්ත විල ළඟ තමයි ජීවත් වෙන්නේ. ධර්මයේ සඳහන් කරන විල් කීපයක් විල් පොකුණු ගැන අපි අහලා තියෙනවා. නමුත් අපිට මෙහෙම කවදාවත් ඒ විල් දකින්න ලැබෙන්නේ නැහැ. චද්දන්ත විල, අනවතප්ත විල, කරණ මුණ්ඩ විල, සීහපපාත විල, මන්දාකිනි පොකුණ මේ ආදී විල් සහ පොකුණු ගැන ධර්මයේ සඳහන් වෙනවා. හිමාලයේ සාමාන්‍යයෙන් යොදුන් 200ක් විතර වාගේ උඩට ගියහම තමයි මේ අපූර්ව විල් සහ පොකුණු ඒ තැන්වල පිහිටලා තියෙන්නේ. චද්දන්ත විලත් පින්නතුනේ යොදුන් 50ක් දිගින් පළලින් යුක්තයි කියලා සඳහන් කරනවා. මැද යොදුන් 12ක ප්‍රමාණය සම්පූර්ණයෙන් කිසිම දියසෙවිල් පරණලාවක් නැතුව නිල්ම නිල් පාට ජලතලයක් තියෙනවා කියලා සඳහන් කරනවා 12 යොදුන වට ප්‍රමාණය. ඉන් පස්සේ හෙල්මැලි රතු නිල් උපුල් රතු උපුල් සුදු උපුල් ඒ කියන්නේ ඔක්කොම මානෙ නිල් මහනිල් රතු මහනිල් සුදු මහනිල් සුදු නෙළුම් රතු නෙළුම් කුමුදු මේ ආදි වශයෙන් යොදුන පළලට අර නිල් පාට ජලතලයේ වට කරගත්ත මල් වන කියලා සඳහන් කරලා තියෙනවා. මල් වනාන්තර 7ක් තියෙනවා කියලා සඳහන් කරනවා. ඊට පස්සේ හැල්, ඊට පස්සේ වැල් වල හැදෙන පළතුරු, ඊට පස්සේ පුවක් ගස් වගේ ලොකු උක්, තවත් නානා ಜಾති පළතුරු, කෙසෙල් වනයක් තියෙනවා කියලා සඳහන් කරනවා පොකුණ වටේට. ඒක කෙසෙල් ගෙඩියක් ඇතෙකුගේ දලක් වගේ ලොකුයි කියලා කියනවා. හැලි වගේ ලොකුවට හැදෙන වරක, දේවල්, ජම්බු මේ ආදි වශයෙන් මේ විල වටේටම පළතුරු වනාන්තර තියෙනවා. ඊටාම ලස්සන සල්වනයක් ඔය අතර තියෙනවා. මේ විදිහට මේ විල අවට සුන්දරත්වයේ වර්ණනා කරලා තියෙනවා. මේ විල පර්වත 7කින් වට වෙලා තියෙන කියලා සඳහන් කරනවා. විල ළඟම තියෙන්නේ ස්වර්ණ පාරිශව කියන පර්වතය. යොදුන් 7ක් උසයි කියලා කියනවා. සාමාන්‍යයෙන් දල වශයෙන් යොදුනක් සැතපුම් 10යි කියලා ගත්තා. මේ පර්වතයේ 70ක්ම 70ක් විතර උසයි. සම්පූර්ණ විල වට කරගෙන තියෙනවා. ඊළඟ පර්වත වලල්ල ඊට වඩා ටිකක්
යොදුන් 6යි උස. ඊළඟ පර්වත වලට යොදුන් 5යි. එහෙම අන්තිම පර්වත වලට එනකොට යොදුනයි උස තියෙන්නේ. මෙතන තියෙනවා කියලා සඳහන් කරනවා මේ ස්වර්ණ පාර්ශ්ව පර්වතයේ එක පැත්තක විශාල නුග ගහ. නුග ගහේ උස යොදුන් 13ක් විතර. එක අත්තක් යොදුන් 6ක් විතර දිගයි. අතු 5යි තියෙන උඩට එක අත්තයි වටේට අතු 4යි. යොදුන් 7ක් උඩට ගියාට පස්සේ තමයි අතු ඉහිදිලා තියෙන්නේ. මේ ගහ දරාගෙන ඉන්නවා කියලා සඳහන් කරනවා විශාල මුල් ප්‍රමාණයක්. ඉතා විශාල කඳන් වගේ මහ පොළොවට සම්බන්ධ වුණු විශාල මුල් ප්‍රමාණයක්. මුල් 8000ක් විතර ගහ දරාගෙන ඉන්නවා කියලා සඳහන් කරනවා. එතන තියෙනවා කියලා සඳහන් කරනවා 12 යොදුනක් දිගට රත්තරන් ගුහාවක්. මේ රත්තරන් මැලි පලිඟු රිදී ගුහා පිළිබඳව සීහ සූත්‍රයේත් අපි වාග්යතුන් වහන්සේ දේශනා කරලා තියෙනවා. මේ රත්තරන් ගුහාවේ තමයි මේ අත්තු ජීවත් වෙන්නේ. සීත කාලෙට ගුහාවේ ඉන්නවා. සාමාන්‍යයෙන් ග්‍රීෂ්ම කාලෙට අර නුග ගහ ඇසුරු කරගෙන නුග ගහවට ජීවත් වෙනවා. මේ හස්තිරාජයාට හිටිය බිරින්දෑවරු දෙන්නෙක්. එක ඇතින්නක් මහා සුභද්‍රා, අනිත් ඇතින්න චූල සුභද්‍රා. ඇතුන් 8000ක් ආරක්ෂාවට ඉන්නවා. සඳහන් කරනවා ඒ අය හරිම ඡණ්ඩයි. හරිම සැරපරුසයි. වාතය හමන කොටත් කිපෙනවා කියලා සඳහන් කරනවා. ඒ තරම්ම ඇත්‍රලිය ආරක්ෂා කරනවා. සඳහන් කරනවා මිනිස් පුලුටක්වත් දකින්නේ නැහැ එහෙ. නමුත් දැක්කොත් නම් පහර දීමක් නැහැ කියලා. නාසයෙන් පිබෙන වාතයෙන් අලු කරලා දූවිලි කරලා විසි කරනවා කියලා කියන්නේ. ඒ තරම් සැරයි. එක දවසක් ආරංචි වෙනවා අර සාලවන උද්‍යානයේ හොඳට මල් පිපිලා කියලා. තමන්ගේ භාර්යාව දෙන්නත් එක්ක ආරක්ෂක පිරිසත් එක්ක සල්ලු වෙනට ගිහිල්ලා හොඳට මල් පිපුණ සල් ගහක් ළඟ මේ චද්දන්ත හස්ති රජු නතර වෙනවා. නතර වෙලා සල් ගහේ උඩින් තමන්ගේ හිස ගෙහුවා. ඔළුවෙන් ගෙහුව සල් ගහට. එක බිරිඳක් උඩු සුළඟ පැත්තේ හිටියා. අනිත් බිරිඳ යටි සුළඟ පැත්තේ හිටියා. සල් ගහ ඉස්සරළම හෙලවෙනකොට වියලි කොළ, ඉදුණු කොළ, දිරපු නටු සහ දිමියෝ අර උඩු සුළඟේ හිටපු භාර්යාවගේ ඇඟට වැටුණා. හොළඟට ගිහිල්ලා. දෙවනුව වැටුණ මල් පෙති සහ රේණු යටි සුළඟින් හිටපු ඇතින්නගේ ඇඟට වැටුණා. උඩු සුළඟේ හිටපු ඇතින්න කල්පනා කළා මේ හස්තියා මට වඩා ඇයට ආදරෙයි. මගේ ඇඟට නටු කොළ සහ දිමිය වට්ටලා තමන්ගේ ප්‍රිය භාර්යාවගේ ඇඟට මල් රේණු සහ මල් පියලි වැටුවා. ඔබට කේන්ති ගත්තා. ඒකට පිටට වෙන්නේ නැහැ හිතේ තියෙනවා. තව දවසක් නාන්න ගියා. චද්දන්ත විලින් තමයි මේ ඇත්තු නාන්නේ. නාන්න ගිහිල්ලා ඉස්සරලාම නාන්නේ මේ ඇත් රජුරු. ඇත්තු දෙන්නෙක් විශේෂයෙන් රජුරු නාවනවා කියලා කියනවා. අනික් අය විල අවට ආරක්ෂාවට ඉන්නවා. රජුරු නාලා ගොඩ වෙච්චාම හිටගන්න තැනක් තියෙනවා. හැමදාම එතන තමයි හිටගන්නේ. ඊට පස්සේ ඇතින්නියෝ දෙන්න නාවනවා. අනික් ඇත්තු විලේ තියෙන විවිධ වර්ගවල මල් ගෙනල්ලා මේ ඇත්තු විශේෂයෙන් චද්දන්ත හස්තියාව සරසනවා. මල් කන්දක් වගේ සරසනවා. ඇතින්නියෝ දෙන්නත් නාලා ගොඩ වුණාම ඒ ඇත් සරසනවා. දැන් නාලා තමනුත් සරසලා භාර්යාවත් සරසලා
අනික් ඇත්තු වියට බහලා නානවා. ඒක ඇත්තෙක් දැක්ක විශාල නිලුම් මලක් තියෙනවා. ඒක කඩාගෙන අරගෙන ඉඳ තමන්ගේ රජුරුවන්ගේ හොඬට දුන්නා. සඳහන් කරන හොඬෝසවලා මලේ රේණු තමන්ගේ හිස මත විසිරවාගෙන මල මහා සුභද්‍රාගේ අතට දුන්නා. නැවත වතාවක් චූල සුභද්‍රා කෝප වුණා. තමන්ගේ හිසේ මල් රේණු විසිරවාගෙන ප්‍රිය භාර්යාවට ඉතුරු මල දුන්නා කියලා. දැන් හොද්දටම කීර්තිය අරගෙන ඉන්නේ. නමුත් ඒක පෙන්වන්නේ නැහැ. මේ ඉල ඇසුරු කරගෙන පසේ බුදුරජාණන් වහන්සේලා 500ක් වැඩ ඉඳලා තියෙනවා. හස්ති රජුරු මේ පසේ බුදුරජාණන් වහන්සේලාගේ හොඳ දායකයා. නිතරම පසේ බුදුරජාණන් වහන්සේලාට උපස්ථානයට යනවා. මේ විලින් ගලව ගන්න ඉතාම රසවත් නෙළුම්මද. පොක්කර මදු සමග මිශ්‍ර කරලා බුදුරජාණන් වහන්සේලාට පූජා කරනවා. පොක්කර මදු කියලා කියන්නේ පිළිතුරේ අද හැටියට කියලා කිව්වොත් අපි කියන්නේ දඬු වල පැණි කියලා. කුඩා මී වල පැණි. ලෝකයේ මధుරම පැණි වර්ගය කියලා සඳහන් කරන්නේ ඒ කුඩා මී පැණි. ඒව සමග මිශ්‍ර කරලා බුදුරජාණන් වහන්සේලාට දන් දෙනවා. සමහර දවස් වලට පරතුරු පූජා කරනවා. එක දවසක් මෙහෙම නෙළුම් මලයි මීපෙනී පූජා කරන්න රජුරෝ යනකොට අර අතින්දියෝ දෙන්නත් ගිහිල්ලා පූජාවක් කළා. චූල සුභද්‍රාව තමන්ට ලැබුණු පළතුරු ටික පසේ බුදුරජාණන් වහන්සේලාට පූජා කරලා ප්‍රාර්ථනාවක් කළා. මම අද මේ උතුම් බුදුරජාණන් වහන්සේලාට මේ පළතුරු පූජා කරලා ලබාගත් පිණින් වැඩි කල් යන්න ඉස්සරලා මේ ජීවිතෙන් සමුගන්න ඕනේ. ප්‍රාර්ථනාව මැරෙන්න ඕනේ. මැරිලා මధుරට රජුරුවන්ගේ අගමහිසියගේ කුසේ ඉපදෙන්න ඕනේ. තරුණ වයසට ඇවිල්ලා කාසි රටේ රජුරුවන්ගේ ප්‍රිය බිරිඳ බවට පත් වෙන්න ඕනේ. එදාට රජුරුවන්ගේ හිත දිනාගෙන මම මේ ඇතා මරනවා. ඒ මරන්නේ තමන්ට සෙනෙහස දැක්වුවා අඩුයි අනිත් මහා සුභද්‍රාට සෙනෙහස දැක්වුවා වැඩි. නමුත් හස්ති රජුගේ එහෙම කාරණාවක් නැහැ. නමුත් චපල හිතවල හැටි. එහෙම ප්‍රාර්ථනා කරලා ඇවිල්ලා ආහාර ගන්නේ නැතුව ඉන්නවා. එදින බලන්නකො මිත්‍යා දෘෂ්ටික ප්‍රාර්ථනා කොච්චර විපාක දෙනවද කියලා. බුදුරජාණන් වහන්සේ ළඟ අපි පින්කම් කරලා අපි කරන ප්‍රාර්ථනාව හොඳ වේවා වැරදි වේවා විපාක දෙනවා. ඒ පින්කමේ අනුහසින් ප්‍රාර්ථනා කරන්නේ. විතර බණ අහනකොට අහන්න ලැබිලා ඇති ස්වර්ණ තිලකගේ කතාව. අනාථපිණ්ඩික සිටුතුමාගේ හිටපු එක ඥාති පිළිබඳව කතාව. ස්වර්ණ තිලකත් ඒ වගේම පින්කම් කරලා ප්‍රාර්ථනා ගණනාවක් කළා. එක ප්‍රාර්ථනාවක් තමයි මම දකින්නේ හැම පිරිමි කෙනෙකුටම පිස්සු හැදෙන්න ඕනේ කියලා. ඒ උබතු බව ඇති වෙන්නේ ඇය ඒ තරම්ම රූපයෙන් ලස්සනයි. ඒ ලස්සන නිසා පිරිමියට පිස්සු හැදෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කළේ. අන්තිමට මිනිස්සු බොහෝම අපහසුතාවයටපත් වුණා ඒ ප්‍රාර්ථනාව නිසා පස්සේ කාලේ. පවුල පදනම් දෙදරලා යන නිසා මිනිස්සුම එකතු වෙලා ස්වර්ණ තිලකවක් ගහලා මරලා දැම්මා. අනාථපිණ්ඩික සිටුතුමාගේ ඥාතියන් ඒ වගේම මිත්‍යා දෘෂ්ටික ප්‍රාර්ථනා කළා. පෙර භවයක කරපු ප්‍රාර්ථනා මේ භවයේ සිටුතුමාගේ ඥාතියෙක් වෙලා ඉපදිලා. ඒ කරපු ප්‍රාර්ථනා අතර එකක් තමයි මම දැක්කහම කොයි තරම් පතිවෘත්තාව රැකගෙන ඉන්න කාන්තාවකට නමුත් තමන් සමග කායික ඇසුරකට හිත නැමෙන්න ඕනේ. ඉතින් මේ සිදුවීම නිසා නිතර රජුරවන්ට නඩු ගොඩ වුණා. නමුත් සිටුතුමාගේ ඥාතියෙක් නිසා රජුරවන්ට මහලුකුර දඩුවම් කරන්නත් බැරුව ගියා.
ඒ වගේ මිත්‍යා දෘෂ්ටික ප්‍රාර්ථනාවක් කළත් විපාක දෙනවා. මේ හස්ති රාජිනියත් එවන්ම ප්‍රාර්ථනාවක් තමයි කරන්නේ. ඒ පස්සේ කාලේ මැරෙනවා. ප්‍රාර්ථනාවේ විදිහටම මధుරජුරුවන්ගේ දුවක් වෙලා ඉපදෙනවා. තරුණ වයසට ඇවිල්ලා කාශ්‍ය රජුරුවන්ගේ අග්‍රමහීෂිකාව වෙනවා. රජුරුවන්ගේ හිත දිනාගෙන එක දවසක් අසනීපයි කියලා ශරීරයේ පුරාම තෙල් ගල්වගෙන සිරියකට වෙලා නිදාගෙන ඉන්නවා. රජුරුව ළඟට ඇවිල්ලා කතා කරලා ඇහුවා අසනීපින්ද කියලා. අසනීපයක් තියෙනවා. මොකක්ද කියලා අහපම මට දොළ දුකක් තියෙනවා. මොකක්ද දොළ දුක කියලා අහපුවාම සඳහන් කළා ඒක එහෙම කියන්න බෑ. මේ ඇගේ ප්‍රාර්ථනාව මේ ක්‍රියාත්මක කරන්නේ. දොළ දුකක් නැහැ. ඒක එහෙම කියන්න බෑ කියලා කිව්වා. එහෙනම් කොහොමද කියන්නේ? මේ රටේ යම්තාක් වැද්දෝ ඉන්නවද? ඒ සියලු දෙනාම කැඳවන්න ඊට පස්සේ දොළ දුක කියන්නම් කිව්වා. රජු මහා මණ්ඩපෙරියක් කිව්වා. වැද්දෝ 60000ක් රැස් වුණා කියලා සඳහන් කරනවා. රජු උඩු මහලේ ඉඳලා බලලා කියනවා මේ කාලේ ඇගේ නම සුභද්‍රවතිකා. සුභද්‍රට කතා කරලා කියනවා දැක්කද ඇවිල්ලා ඉන්න පිරිස. මේ අය හරිම දක්ෂයි. හරිම සූරයි. වනාන්තරය ගැන ඕන දෙයක් දන්නවා. මම වෙනුවෙන් ජීවිතේ උනත් අත්හරිනවා. දැන් ඔබේ දොළ දුක මොකද්ද කියන්න කියලා. ඒ වැඩි පිරිස ළඟට ගිහිල්ලා උඩුමහන්තලාවේ ඉඳගෙන වැඩි පිරිස දිහා හොඳට විමර්ශනශීලීව බැලුවා. 60000ක් දිහා බලන්න සෑහෙන කාලයක් ගන්න ඇති. මේ අතරේ ඇය දැක්කා ඉතා භයානක අප්‍රසන්න පෙනුමක් තියෙන. තඹවන් වූ රැවුලක් තියෙන. අපිලිවල දත් තියෙන. පාදවල මේ කෙන්ඩ ප්‍රදේශයේ බොහොම ලොකුවට මහත් වෙලා. පතුල් බොහොම ලොකුයි. දනහිස් හරියට නිකන් බත් මුලක් වගේ ලොකුයි කියලා කියන්නේ. පළල් දනහිස් තියෙනවා. පෙනුමින් ඉතාම ප්‍රසන්නයි. එහෙම වැද්දෙක් දැක්කා. දැකලා ඒ තීරණය කළා මගේ කර්තව්‍ය මුදුන්පත් කරන්න මොහු තමයි සුදුසු. ඔහු මාලිගාවට කැඳවලා උඩුමහන්තලාවට එක්ක ගිහිල්ලා කරුණු කාරණා ඔක්කොම ඔහුට මතක් කළා. අතීත සිදුවීම. ඔහු කියනවා දේවීනි මට පෙන්වන්න කොයි පැත්තේද ඉන්නේ අත්‍රජු. හිමාලයේ පැත්තට අත දිගු කරලා කියනවා මෙන්න මේ පැත්තේ තියෙනවා මෙහෙම චද්දන්ත කියලා විල. ඒ විල සමීපේ තමයි ඉන්නේ. හැබැයි හරි භයානකයි. නාසා වාතයෙන් පින්බහම මිනිස්සු ගිනි අරන් අළු වෙනවා කියලා සඳහන් කරනවා. දූවිලි වගේ වෙනවා කියලා. සෝනුත්තර මේ වැද්දගේ නම වැද්ද බොහොම බය වෙනවා. බයලා අහන රාජදුවණියනි ඔබට අවශ්‍ය ඇතා මරන්නද නැත්නම් මේ වැද්ද මරා ගන්නද කියලා. සඳහන් කළා බය වෙන්න එපා. මේක දොළ දුකක් නෙමෙයි. මේක හීනයක් නෙමෙයි. මේක මගේ වෛරයක් තියෙනවා. පෙර පසේ බුදුවරුන්ට දන් දීලා මම ප්‍රාර්ථනාවක් කරලා තියෙන්නේ මේ ඇතා මරනවා කියලා. එහෙනම් බය වෙන්න එපා කියලා කිව්වා. ඔහු පොරොන්දු කරව ගන්නවා ඒ කාරණාවට. අදින් දවස් 7කින් ආපහු වෙන්න කියලා කියනවා. එතන දවස් 7ක් ඇතුළත විශාල ආයුධ ප්‍රමාණයක් උදළු කැටි පිහිය අර උඩට විසි කරාම කොහේ හරි පැටලෙන කොකු වගේ ලනු ගැට ගහපු උපකරණ තියෙනවා. ඒ වගේ උපකරණ ඇත්තුන්ගේ පාදවල අඩිය වගේ හල් වලින් කපලාපු සපත්තු. දැන් ඒ ප්‍රදේශයට ගියාම මිනිස් අඩි තියෙන්න බෑ. ඒ සපත්තු දාගත්තාම ඇත්තු ගියා වගේ. මේ ආදී සියලුම දේවල් හදනවා. යකඩ කණු, යකඩ දෙබල්, දියමන්ති යදාපු බුරුම වගේ උල් සහිත ආයුධ විශාල හම්බෑග් එකක පුරවනවා. සෝරතර දවස් 7කින් ආවට පස්සේ ආයුධ මල්ල දෙනවා. පිළිතුරු සඳහන් කරනවා ඒ ආයුධ ප්‍රමාණය කොච්චර බරද?
නමුත් සෝනුත්තර හරි ශක්තිමත්. මෙච්චර ආයුධ පුරෝපු මේ මල්ල කොහොමද යන ගොවියෙක් තමන්ගේ බුලත් මල්ල අරන් කිහිල්ල ගහ ගන්නවා වගේ ආයුධ මල්ල කිහිල්ල ගහගෙන අනික් අත හිස්ව තියාගත්තා කියලා කියනවා. ඇත්ත පස් දිනකගේ ශක්තිය උට තියෙනවා කියලා කියනවා. නමුත් චද්දන්ත හස්තියට මිනිස්සු කෝටි 1000ක ශක්තිය තියෙනවා. ඉතින් ගමනට පිටත් වෙනවා. යන්න බෑ පින්නතේ වනාන්තර 7ක් විතර තියෙනවා. ඉරුක් වනාන්තරයෙන් තමයි පටන් ගන්නේ. එහෙම වනාන්තර 7ක් බොහොම උජාරුවට රටෙන් ගිහිල්ලා නගර රටේ නගර වැසියෝ මග නතර කරලා බාහිර ගම්වල වැසියොත් එක්ක හිමාලයට ඇතුල් වෙලා එතන ඉඳලා ඒ මිනිස්සුත් ආපහු එවලා මේ කැලෑව යනවා. සඳහන් කරනවා උණ වනාන්තර තියෙනවා අඩුතරමේ සරපේකටවත් යන්න බෑ කියලා. ඒ තරම් උණගස් කිටි කිටි හිර වෙලා තියෙන්නේ. ඉතින් සරපේන්ට යන්න බැරි නම් වැද්දට කොහොමවත් යන්න බෑ. උණගස් මුදුනට නැගලා ගස් උඩ ඉඳගෙන පල්ලෙහ උණගස් කපනවා. කපල දෙපැත්තට විසි කරලා උණ වනාන්තරේ එළියට යනවා. මොනතරම් විශාල රෝස ගස් තිබුණද කියලා සඳහන් කරනවා. ඒ ගස් කපන්න බෑ ජීවිතේටවත්. ඒ තරම් විශාලයි. වැද්දට හදලා දීලා තියෙනවා බොහොම නියම් අතකොළු මේ හැම එක. ගස් විදලා ගහ ඇතුලේ ගියා කියලා කියන්නේ එතකොට නිකන් අර උළුවස්සක් තිබ්බා වගේ. ගහ විදලා මැද්ද අයින් කරලා වැද්ද හැප්පෙට යනවා. ඒ වගේ ගස් තිබිලා තියෙනවා. ඒ ගිහිලා පර්වතවල නගින්නත් ඕනේ. 70ක්ම හැටියට කිව්වොත් පළවෙනි පර්වතයේ 70ක්ම 10ක් විතරයි. දල වශයෙන් දෙවෙනි පර්වතයේ 20ක් විතර, තුන්වෙනි පර්වතයේ 30ක් විතර, අවසාන පර්වතයට යනට 70ක්ම 70ක් විතරයි. අර හදාපු කොකු උඩට විසි කරලා ඒ කොකු වල එල්ලි ගිහිල්ලා අර දියමන්ති සහිත කටු වලින් ගල විදලා ඒවට යකඩ දාලා ඒ මත හිටගෙන ආයත් කොකු උඩට විසි කරලා එහෙම එල්ලි ගිහිල්ලා තියෙනවා. නැවත එහා පැත්තට බහින්නත් ඕනේ. මකුළුවෙක් නූලකින් එල්ලිලා බහිනවා වගේ අර කඹ දිගේ ආපහු බහිනවා හං වලින් හදාපු කඹ. මේක කරලා කොහොම හරි පර්වත 7ම තරණය කරනවා. ස්වර්ණ පාර්ශ්ව කන්ද මුදුනට දැක්කහම මහා මේඝ වලාවක් පල්ලෙහින් තියෙනවා වගේ 12 යොදුනක් පුරා පැතිරිලා තියෙන අර නුග ගහ දැක්කා. තව ටිකක් විමර්ශනය කරනකොට චද්දන්ත හස්ති රජුව දැක්කා. ඒ කල්පනා කරනවා මොහු කොහොමද මරන්නේ? දැක්කාමත් බයයි. අනිත් එක ඒ තරම්ම ලස්සනයි. දල දෙකෙන් රැස් විහිදෙනවා. ෂඩ්වර්ණ රශ්මිය විහිදුණා කියලා කියනවා. අර කාන්තාවගෙන් රාජදෝනියගෙන් අහගෙන තිබුණා ඇතා යන්නේ නැතෙන් පොකුණට නාන්න යන හැටි නාල ගොඩ වෙලා නතර වෙන තැන. මේ සියලුම දේවල් දැනගෙන තිබුණ නිසා ඇත් අඩි වගේ තියෙන හම් පාවහම් දාගෙන ස්වර්ණ පාර්ශ්ව කන්ද බැහැලා ඇත්තුන්ට නොපෙනී ඇතා නාලා ගොඩ වෙන තැන මහ විශාල උදළු ඒ උදැල්ලෙන් වලක් කෑරුවා. වලක් කාරලා ගස් පළල ලෑලි හදාගෙන තිබුණා. ඒ වල උඩ ලෑලි දාලා ඒ උඩ අපහු පස් දාලා කොළ උඩ විසිරුවලා බොරු වලක් හදා ගන්නවා. සඳහන් කරනවා ඉතුරු පස් ජලය සමග මිශ්‍ර කරලා විසි කරලා කියලා. අලුත් පස් විසි කරලා දැක්කොත් නම් මේ ඇතුන්ගෙන් බේරෙන්න හම්බෙන්නේ නැහැ. එන්න වතුරත් එක කලවම් කරලා තමයි පස් විසික්කා කියලා කියන්නේ. විසි කරලා අර වලට බැහැලා විසපුවාපු ඊතලක් තියාගෙන පුංචි සිදුරක් ඊතලයට ගමන් කරන්න තියාගෙන ඉන්නවා. හිස බාලා ඉන්නේ මේ වෙලාවේ බේරෙන්න. කහපාට වස්ත්‍රයක් පොරවගෙන ඉන්නේ තමන්ගේ ආරක්ෂාවට. ඒ ඇයි කියලා අපි ඉස්සරහට ටිකක් සඳහන් කරමු. ඇත්රජු නාල හැමදාම හිටගන්න තැන තමයි මේ වල හදලා තියෙන්නේ.
හරියටම තමන් හිට ගන්න තැනට ඇවිල්ලා හිටගත්තාම ශරීරයේ දිගේ වේලිලා යන වතුර වැද්ද ඉතුරු කරගෙන තියෙන අර සිදුරෙන් ඇතුළට වැටෙනවා. ඇඟට වතුර වැටෙනකොට වැද්ද දන්නවා දැන් නාලා ගොඩ වෙලා ඉන්නේ කියලා. විසපුවාපු ඊයේ මේ තරම් විශාල ශබ්දන්තයකට විදිහට කොහොම ලොකු ඊතලයක් තියෙන්නේද? දුරුදිය යොදලා අර සිදුරෙන් හරියටම නාභියට විද්දා. ක්‍රියන් 88ක් උසයි. ශරීර අභ්‍යන්තරයේ බඩවැල් ඇටකොඩු සියල්ලම සුණු විසුණු කරගෙන මහ පොරොවකින් පිට පැලුවා වගේ පිට පලාගෙන ඉහළට මතුවලා ගියා. මේ අත්තු පස් දිනක විතර ශක්තිය දරනවානේ. ඒ ශක්තිය විදී. ඒ වේදනාව දරා ගන්න බැරුව තුන් වතාවක් කුංචනාද කළා කියලා කියනවා. පර්වත වලලු හතම එකම නින්නාදයක් වුණා කියලා කියනවා. මේ වෙලාවේ අත්තු 800ක් අත්තු 8000ක් Taman ළඟ ඉන්නවා. මේ සියලුම අත්තු විදුලියක් වගේ ක්‍රියාත්මක වෙලා අහසට පැනනගල සීසීකට ගියා කියලා සඳහන් කරනවා. රජුරුවන්ගේ හතුර කොතනද කියලා හොයන්න. මහා සුභද්‍රාව විතරක් ඇත් රජුරු ළඟට හේතු වෙලා බිම වැටෙන්න දෙන්නේ නැතුව දරාගෙන ඉන්නවා. නමුත් රජුරුව කල්පනා කරනවා හරි ප්‍රඥාවන්ත නිසා මගේ ඉදිරියේ ඉඳලා මේ ඊතලේ විද්දන මගේ හිස බිඳගෙන ගිහිල්ලා පිටුපසින් මතුවෙන්න ඕනේ බඩ කපාගෙන. නම් ඊතලේ ආවේ නාභිය බිඳගෙන පිටින් මතුවෙලා ගියේ. හතුරා ඉන්නේ පෘථුවියමයි. නමුත් මේ හතුරා මොකಾದ දන්නේ? මෙතන සුභද්‍රත් ඉන්නවා. ඇයට අනතුරක් වෙයිද? එහෙම නැත්නම් ඇය හතුරාට කුමක් කරයිද? කාරණා දෙකම විසඳෙන්න ඇය මෙතනින් යවන්න ඕනේ කියලා හිතුවා. ඒ නිසා ඇයට සංවේගයක් ඉපදෙව්වා. අහනවා මහා සුභද්‍රාවිනී මට මෙච්චර අපරාධයක් කරලා තියෙන වෙලාවේ ඇත්තු 8000 මගේ පසමිතුර හොයන්න ගිහිල්ලා. නමුත් ඔබ විතරක් මෙතෙන්ට වෙලා මොනවද කරන්නේ කියලා. ඒ වෙලාවේ සඳහන් කළා ස්වාමීනි සමාවෙන්න. මම ඔබ වහන්සේ දරාගෙනයි මෙතන ඉන්නේ. එහෙනම් මට සමාවෙන්න කියලා ඇත් රජුවත් හැරලා 4 වතාවක් ශරීරයේ වටේ ප්‍රදක්ෂිනා කරලා 3 වතාවක් ප්‍රදක්ෂිනා කරලා 4 වතාවක් වන්දනා කරලා අහසට පැන නැගලා මහා සුභද්‍රත් යනවා. ඊට පස්සේ තීරණය කළා දැන් මම හතුර හොයන්න ඕනේ. බිම පරීක්ෂා කරනකොට සැක හිතුණා මෙතනමයි ඉන්නේ කියලා. පාපාරක් ගහපුවම අර ලෑලි ටික ගැලවිලා විසි වුණා. ඊට පස්සේ හතුර ඉන්නවා දැක්කා. මේ හතුර මරනවා මම කියලා හිතුණා. රිදී මාළයක් වගේ තිබිච්ච 58 රේනක් දිග හොඳ වල ඇතුළට දැම්මා. හතුර අල්ලලා ගන්න හදනකොට ඔහු මං කිව්ව උපායක් පාවිච්චි කරලා තියෙන්නේ කියලා. අර පොරවගෙන හිටපු කහ පාට වස්ත්‍රේ නමල අරගෙන හොඬ උඩින් තිබ්බා. ඔහු සමගම ඔසවලා අරගෙන ඉස්සරහින් තිබ්බා. ඒ තියෙනකොටම කහට පාට වස්ත්‍රය දැක්කා. ඒ වස්ත්‍රය දකින්නවත් එක්කම හිතේ තිබුත් සියලුම කේන්තිය නිමිල ගියා. කල්පනා කළා මේ තියෙන ආර්යයන් වහන්සේලා දරන අරිහත් දජය. මගේ හිතේ යම් කේන්තියක් ඉපදුනාද මේ උතුම් අරිහත් දජය දැකපු තැන ඒ කේන්තිය නොඉපදෙන්න ඕනේ. මම මරලා ගියත් මේ කහ සිවුර දිහා බලාගෙන මම හතුරට අනතුරක් නම් කරන්නේ. ඒ වස්ත්‍රයට තියෙන ගරු කිරීම. ඒ කාරණාව හිතලා අත්‍යවශ්‍ය ගාථා දෙකක් කියනවා. ඒ ගාථා දෙක අපේ ධම්මපදයේ තියෙනවා. අනික්ක සාවෝ කාසාවං යෝ වත්තං පරිදහිස්සති අපේතෝ ධම්ම සච්චේන නසෝ කාසාව මරහති. ඒක ගාථාවක්. මේ කසාවත දරන්න සුදුසු රාගය තුනී කළ, ද්වේෂය තුනී කළ,
මෝහය තුනී කළ පස්පවුම් වැළකුණ ශ්‍රේෂ්ඨයන්ටයි මේ කසාවත සුදුසු. නමුත් එහෙම නොකරන අයට මේ කසාවත සුදුසු නෑ. දෙවෙනි ගාථාවේ කියනවා. පින්තුනි වස්ත්‍රයේ පාට දැක්කහම දමනීය වෙච්ච තරම් තිරිසන් ආත්මික ඉපදිලා ඉන්න කාලෙත් මේ සිවුරට මොන ගරුත්වයක් තිබුණද සඳහන් කරනවා. නමුත් මේ වස්ත්‍රයේ දුස්සීලයක් දරාගෙන හිටියත් මේ වස්ත්‍රයේ තියෙන තැන සලකනවා. අපි ඒක හොඳටම දන්නවා. ස්වාමීන් වහන්සේ නමක් දැක්කහම උන්වහන්සේ කවුද? උන්වහන්සේ සිල් රකින්නවද? උන්වහන්සේ බොරුවට සිවුරු පොරවගත්ත කෙනෙක්ද? හොරෙක් කඩේකින් සිවුරක් අරගෙන හිස බාගෙන පොරවගෙනද? ඒ මොකොත් අපි හොයන්නේ. සිවුර දැක්කනම් අපි වඳිනවා. දන් දෙන්න තිබුණා නම් අපි දෙනවා. මේ වස්ත්‍රයට ඒ තරම් සැලකිලි තියෙනවා. ඒක කල්පනා කළා නෑ. මම මොහු මරන්නේ කියලා. කාරණාව ඔබට වමනා නිසා නරුවද අනුන්ට වමනා නිසා නරුවද මට විද්දද කියලා. ඔබට වමනා නිසාද මම මරන්න හදන්නේ? වෙන කෙනෙකුගේ වමනාවකටද මම මරන්න හදන්නේ? ඒ වෙලාවේ සඳහන් කළා ස්වාමීනි මට සමාව වෙන්න. මෙන්න මෙහෙම කසේ රජුගේ බිරිඳ තමයි මම මෙතෙන්ට යමු කළේ. ඒ කියනකොටත් දැනගත්තා වෙන කවුරුවත් නෙමෙයි චූඩ සුභද්‍රාවමයි කියලා. ඇයට ඔබේ දල දෙක අවශ්‍යයි කියලා කිව්වා මාලයක් හදාගන්න. මේ දල වලින් පළඳනාවක් හදාගන්න ඕනේ කිව්වා. ඒ හින්දා මට දල අරන් එන්න කිව්වා මරලා. ඇත්ත රජු කල්පනා කළා මගේ මුත්තගේ දල මගේ සීයගේ දල මගේ පියාණන්ගේ දල වෙනම ගුහාවක පරිස්සමට තියලා තියෙන බව ඇය දන්නවා. දල වමනා නම් ඇය කියන්නේ ඒයින් දල දෙකක් කියන්න කියලා. ඇයට ඕනේ දල නෙමෙයි මගේ ජීවිතේ නැති කරන්න. නමුත් වැද්දට කිව්ව කමක් නැහැ. එහෙනම් මගේ දල දෙක කපා ගන්න කියලා. බැලුවා වැටිලා හිටපු තැනින් නැගිට්ටා. නැගිට්ටට පුමුතුනේ දල දෙක තරම්වත් උස නැහැ. ඒ බව දැනගත්ත ඇත්රජු හරියට කෛලාස කූට පර්වතයේ බිමට නැමෙනවා වගේ තමන්ගේ හිස පාත් කරලා හොඳ දිගු කරලා කිව්වා මේ හොඳ පාවල ඇවිල්ලා දල කපන්න කියලා. වැට කීයකට අරගෙන හොඳ වල දිගේ නැගලා හිස මුදුනේ ඉඳගෙන ඊතලයක් අරගෙන දල මුලට ඊතලෙන් ඇන දල මුල තියෙන මස් කඩ කඩ ඇතුළට තල්ලු කරනවා. ඒ තරම් තණ්හාව මේ දල දෙක කපා ගන්න. ඇත්ත රජුන්ට තියෙන වේදනාව මෙතික් කියලා නිමක් නැහැ. මස් ටික කට ඇතුළට තල්ලු කරලා ඊතලින් ඇනලා කට ඇතුළෙන් කීයට දාලා කපනවා. ඒ මට මේ විශාල දල මුලින් කපන්න මේ වැද්දට හයිය මදි. මෙච්චර ශක්තිය තිබිලා. මේ වෙලාවේ කට ලේ වලින් පිළිලා කටේ තියෙන ලේ ටික එළියට පිඹලා යහළුවේ උඹට කපන්න අමාරුද කියලා ඇහුවා. අමාරු කියලා කිව්වහම කියනවා මටත් මගේ හොඬ දැන් තනියම ඔසවන්න මගේ හයිය නෑ දැන්. මම දැන් බොහොම අසරණ වෙලා ඉන්නේ. නමුත් උඹට පුළුවන් නම් මගේ හොඬ අරගෙන ඔය කීයට එක පැත්තක තියාපන් කියලා කිව්වා. වැද්දා හිම කරාම තමන්ගේ හොඬේම කීයට එහාට මෙහාට ඇදලා දල දෙකම කපලා බිම දැම්මා කියලා සඳහන් කරනවා. ගහක ගොබයක් කපලා දානවා වගේ. දාලා කියනවා යාළුවේ මේ දෙක අරන් යන්න. මේක අරන් ගිහලා ඇයට දෙන්න. ඇයට කියන්නේ ඔබ විසින් ඒ මහා ශ්‍රද්ධන්ත හස්තිරාදය මරුවා කියලා කියන්නේ. දල දෙක ගෙනාවා කියලා කියන්නේ. මගේ දල දෙක මම ඇයට දෙන්නේ මේ දල දෙක මට වටින්නේ නැති නිසා නෙමෙයි. මේ දල දෙක මම ඇයට දීලා සක්‍ර සම්පත්තිය, ධර්ම සම්පත්තිය, දිව්‍ය සම්පත්තිය, සක්විති බවක් පැතුවේ නැහැ කියලා කියන්නේ.
ලෞතර බුද්ධ රාජ්‍ය මුදුන්පත් කර ගැනීම උදෙසාම ඒ මහා හස්ති රාජයා දල දෙක පූජා කළා කියලා කියන්නේ. කියලා ඇහුවා ඔබට මෙහාට එන්න කොච්චර කල් ගියාද කියලා. සෝනුත්තර කියනවා ස්වාමීනි අවුරුදු 7යි මාස 7යි දවස් 7ක් මට මෙහාට එන්න කාලය ගත වුණා කියලා. ඒ වෙලාවේ සඳහන් කළා යාළුවී 8,000ක් මේ ප්‍රදේශේ පුරාම පැතිරිලා ඉන්නේ. උන්ට අහු වෙන්නේ නැතුව ඔබට කොහොමවත් යන්න බෑ. තමන්ගේ දල දෙක මාරුවෙන මේ හස්ති රාජයා ඒ දල දෙක පිරිත් කළා කියලා සඳහන් කරනවා. පිරිත් කළා සෝනුත්තරට දීලා කියනවා මේ දල දෙකේ ආනුභාවයෙන් ඔබට රාත්‍රිය උදා වෙන්නේ නැහැ. ඒ තරම් නැස් විහිදෙනවා. රැ වුණාට කරුවල නෑ. අවුරුදු 7යි මාස 7යි දවස් 7ක් ඔබ ගමන දවස් 7කට කලින් ඔබ කසීරටට ගෙනියනවා. මේ දල දෙකේ තරම් ආනුභව සම්පන්න යන්න කියලා. දවස් 7කට කලින් ඔහු කසීරටට ළඟා වෙනවා. හසුන්පතක් යවනවා රජ බිරිඳට. දල දෙක අරන් ආවා. මුළු රාජ්‍ය දේව නගරයක් වගේ සරසන්න කියලා. රාජ්‍යම සරසුවා හස්ති රජු ආරක්ෂක හස්තිනුත් නැහැ. ප්‍රිය භාර්යාවක් නැහැ. හස්ති රජු මරණයටපත් වෙලා එතන බිපැටුණා. ඇතුළට ඇවිල්ලා බලහම රජු මැරිලා. ඇත්තු යනවා පසේ බුදුරජාණන් වහන්සේට හොයන්න. ගිහින් කියනවා ස්වාමීනි ඔබ වහන්සේලාගේ කැපකරුවා. ඔබ වහන්සේලාගේ දායකයා මහා අපරාධයකින් මරණයටපත් වෙලා. දායකයා බලන්න යන්න වඩින්න ස්වාමීනි කියලා. පසේ බුදුරජාණන් වහන්සේට 500ක් අහසින්ම මහ මළුවට වැඩලා හස්ති රාජ්‍ය විසින් හදාපු දරසනයි ආදාහනය කරන්නයි ලෑස්ති. තරුණ ඇත්තු දෙන්නේ තමන්ගේ දඩට තමන්ගේ රජුව අරගෙන පසේ බුදුරජාණන් වහන්සේලා ළඟට ගෙනහිල්ලා උන්වහන්සේලා වන්දනවා වගේ උන්වහන්සේලා ළඟ පාත් කර කර අරන් ගිහින් අන්තිමේ අර සෑයේ තියලා ආදාහනය කළා. රාය පහන් වෙනකම්ම පසේ බුදුරජාණන් වහන්සේලා ධර්ම සත්‍යයනා කළා කියලා කියනවා. හස්තියගේ දේහය ආදාහනය වෙනකම් දල දෙක ගෙනහිල්ලා දුන්නාම මහ පෙරහැරින් රජමාලිගාවට අරන් යනවා. ගෙනහිල්ලා ඒට දෙනවා මේ දල දෙක ඔබට දෙන්න කිව්වා. ඒ මහා හස්ති රාජයා මරුණා කියලා ඔබට කියන්නත් කිව්වා. නමුත් සක්විති වෙන්නවත්, සක්‍ර වෙන්නවත්, බ්‍රහ්ම වෙන්නවත්, දිව්‍ය වෙන්නවත් මේ දල දෙක දුන්න නෙමෙයි. ලෝතුරා බුදු බව ප්‍රාර්ථනා කරගෙනම දුන්න කියලා ඔබට කියන්න කිව්වා. මැණික් ඔබවල තියෙන වස්ත්‍රයකින් ඒ දල දෙක පිළි අරගෙන මාලිගාවේ වාඩි වෙලා තමන්ගේ කලර දෙක උඩ දල දෙක තියාගෙන රැස් විහිදෙනවා මුළු මාලිගාවම එළියයි. ඒ දල දෙක දිහා බලාගෙන කල්පනා කළා අතීත මගේ ස්වාමියාගේ දල දෙක. ඇයට දුක දරා ගන්න බැරුව හදවත පැලිලා යත් එතනම මරණයටපත් වුණා. මෙතන මේ මහා චද්දන්ත ජාතකේ ඔබට මට සසර දුක කියලා සතර අපායන් අපි මුදවලා සංසාර සුවය හොයලා දෙන්න ආපු ගමනේ විඳපු දුක්ඛන්දරාවේ අල්ප මාත්‍රයක් සඳහන් කරන්නේ. හස්ති රාජයා මොනතරම් ශක්ති සම්පන්නද? මහා ශක්තිවන්තයෙක් ගාවට හතුරෙක් ආවොත් මොනවද කරන්නේ කියලා අපිට අමුතුවෙන් කියන්න ඕනේ. ගහලා මරලා සුළු විසුළු කරලා දානවා. මේ හස්තියාගේ ශක්තියත් එක්ක සෝනුත්තරගේ ශක්තිය මොකද්ද? මිනිස්සු කෝටි 1000ක විතර ශක්තිය දරනවා. එතනදී සෝනුත්තරට මොනව කරන්න තිබෙන්නේ?
ඒකයි සඳහන් කළේ මහා ශක්තිවන්තයෙක් ළඟට හතුරෙක් ආව කුමක් කරයිද? නමුත් පින්නතුනි අපේ බුදුරජාණන් වහන්සේට අදත් අපි කියන්නේ මහා වීර කියලා. මේ මහා වීර නමට උන්වහන්සේ කොයිතරම් සුදුසුද කියන එක අපිට සාකච්ඡා කරලා ඉවර කරන්න බෑ. මේ තරම් මහා ශක්තිවන්තයෙක් තමන්ගේ හතුරට කරුණාව දක්වලා, මෛත්‍රිය දක්වලා, අනුකම්පා කරලා, ඒ හතුරගේ රාගය නැති කරවලා, ද්වේෂය නැති කරවලා, මෝහය නැති කරවලා, හතුරට ආරක්ෂා සම්පත්තිය හදලා දීලා, ඒ හතුරත් ජීවිතේ රැකගෙන යන්න බොහොම පහසුවෙන් යන්න පිටත් කළා. එහෙම කරන්න පුළුවන් ශක්තිවන්තයෝ ලෝකේ ඉන්නවද? නමුත් යමෙකුට තමන්ගේ හතුරට එහෙම කරන්න පුළුවන් නම්, සසරින් මිදෙන්න බණ කියලා යවන්න පුළුවන් නම්, අන් ඒකටයි වීරත්වය කියලා කියන්නේ. ඒ වීරත්වයේ ස්වභාවය අපි කාටවත් තේරෙන්නේ නැති නිසා තමයි අපි අද මහා වීර කියන නම බුදුරජාණන් වහන්සේට පාවිච්චි කරන්නේ. මේසා දුක් විඳලා ලෞතර බුද්ධ රාජ්‍ය හොයාගෙන ඔබට මට මග කියලා දුන්නා. යටත් පිරිසෙන් තිසරණේ මත පිහිටලා පන්සිල්වත් ආරක්ෂා කරගෙන මරණයෙන් පස්සේ සතර පායට නොයා සුගතියකට ගිහිල්ලා නැවත නැවත උපදින භවයක් සම්මාදිට්ඨික කරගෙන මේ භයානක සංසාරයෙන් එතර යන්න පාර හදා ගන්න කියලා. අපිට භාග්‍යතුන් වහන්සේ ගැන තේරෙනවා නම්, ඔබ මම වෙනුවෙන් විඳලා තියෙන දුක දන්නවනම්, පිළිතුරේ අපි මේට වඩා අපේ ජීවිත භාග්‍යතුන් වහන්සේට පූජා කරනවා. මේට වඩා භාග්‍යතුන් වහන්සේට කීකරු වෙනවා. ධර්මයේ තුලින් හොයලා ඔබ මම වෙනුවෙන් විඳපු දුක දැකලා භාග්‍යතුන් වහන්සේ සතුටු වෙන විදිහට සතර පායෙන් මිදෙන්න කටයුතු කරන්න උත්සාහ කරන්න ඔබ සියලු දෙනාටම රත්නත්‍රාය ආශිර්වාදයෙන් ශක්තිය, ධෛර්යය, භාග්‍ය, වාසනාව උදා වේවා කියලා ආශිර්වාද කරනවා. ඉන්නතුනි අද මේ උතුම් ධර්ම දේශනාව සිදු කරන මංගල ප්‍රදීප ලේනාරච්චි මහත්මයා බොහෝ කල්යාණ මිත්‍රත්වයේ පුණ්‍යානුමෝදනාවේ මුලින්ම සිහිපත් කරනවා. දේශකයන්න් වහන්සේටත් උන්වහන්සේගේ දෙමව්පියන්ටත් පුණ්‍යානුමෝදනා කරලා ආශිර්වාද කරන එක මේ පින්කමේ උතුම් පරමාර්ථයන් අතර මුලින්ම සිහිපත් කරනවා කියලා. ඊට අමතරව එල්ලේ මංගල ප්‍රදීප ලේනාරච්චි මහත්මයා සෙත් ප්‍රාර්ථනා කරනවා විශේෂයෙන් 31 වන ජන්මදිනයේ යෙදෙන තමන්ගේ ආදරණීය ස්වාමීන් W.A. සජීවනි මහත්මියට රත්නත්‍රාය ආශිර්වාදයත් උතුම් ධර්ම දානමය පුණ්‍ය කර්මයේ ආශිර්වාදයත් ප්‍රාර්ථනා කරලා නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ ලැබෙන්න ආශිර්වාද කිරීමත් එල්ලේ ශෝෂිත උමයන්ග එල්ලේ අස්විත සුලක්ෂණ පුතුන් දෙපළට හා මංගල මහත්මයාගේ දයාබරණීය සහෝදරයන්න් වන නාලක මහත්මයාට හා දෙමව්පියන් සියලු දෙනාටම සියලුම ඥාතීන්ට රත්නත්‍රාය ආශිර්වාදේ ප්‍රාර්ථනා කිරීමත් හරේන්ද්‍ර තේරුවර මහත්මයාට ආශිර්වාද කිරීමත් නිවන් සිල්වා පුතුණුවන්ට ආශිර්වාද කිරීමත් පනාවිටියේ ගමින් සියලු ගම්වාසීන්ට විහාරස්ථානයේ සියලු දායක කාරකාදීන්ට ආශිර්වාද කිරීමත් අපවත් වී වදාළ පූජනීය නාවිනේ අරියධම්ම මහා ස්වාමීන්ද්‍රයන් වහන්සේටත් පූජනීය උඩුමුල්ලේ මුනිදානන්ද නායක මහිමිපාණන් වහන්සේටත් එවැගේම අපවත් වී වදාළ ගංගොඩවිල සෝම ස්වාමීන් වහන්සේට බෞද්ධ මාධ්‍ය ජාලයේ නිර්මාතෘවරව සිට අපවත් වුණ ධර්මාගම කුසල ධර්ම නායක මහිමිපාණන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයට ආශිර්වාද කිරීමත් මේ පින්කමේ උතුම් පරමාර්ථයන් අතර සිහිපත් කරනවා. මේ උතුම් පින්කම මේ පින්තුන්ට සාර්ථක කරන
ඔබේ නමින් ලෝකයට දානය කරන්න වෙහෙසෙන බෞද්ධ මාධ්‍ය ජාලේ අපි සහෝදර මහත්තුරු දෙපළටත් අපි රැස් කරගත් සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරලා ආශිර්වාද කරමු. නිදුක් නිරෝගී භාවයේ චිර ජීවනයේ සඳහා තව চিරාත් කාලයක් කුසල ධර්ම නායක මාහිමිපාණන් වහන්සේගේ අභිමතාර්ථයේ බුදුපත් කරන්න ඒ මහත්තුරු දෙපළට රත්නත්‍රේ ආශිර්වාදයෙන් ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමු. මේ පින්කම මේ විදිහට සාර්ථක කරගන්න ඔබ වෙනුවෙන් බොහෝසේ කැපවුණු බොහෝසේ විහිසුණු රට වෙනුවෙන් බෞද්ධ ජනතාව වෙනුවෙන් නිහඬව අනගි මෙහෙවරක් කරන මේ විහාරස්ථානයේ වර්තමානයේ ආරක්ෂා කරගෙන ඔබට මගනුමග කියලා දෙන මාගේ කල්යාණ මිත්‍ර සහෝදර අනුරාධපුර ඉන්දානන්දපඩි හාමුදුරුවන් වහන්සේටත් ඔබ රැස් කරගත්ත කුසලයත් මා රැස් කරගත්ත කුසලයත් විශේෂයෙන් අපි අනුමෝදන් කරලා ආශිර්වාද කරමු. තව চিරාත් කාලයක් සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් උන්වහන්සේගේ තරුණ ජීවිතය කැප කරලා මිත්‍යා දෘෂ්ටියේ ග්‍රහණයට ලක් වෙන නිර්මල ධර්මයේ නැවත නිර්මල විදිහටම දායකයට දායාද කරන්න උන්වහන්සේගේ කැපකිරීම ලබන දෙන්න. උන්වහන්සේ වගේ බොහොම වීර්යවන්ත පුතෙක් සම්මා සම්බුද්ධ ශාසනය වෙනුවෙන් පූජා කළ උන්වහන්සේගේ දෙමව්පියන්ට අපි සියලු දෙනාම මේ රැස් කරගත්ත පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරලා ආශිර්වාද කරමු. මේ වසංගත කාලේ නමුත් ලෝකයේ හිතසුව පිණිස උන්වහන්සේගේ ගමන් මම හිතන්නේ අඩු නැහැ. ශාසනය වෙනුවෙන් උන්වහන්සේට කිසිම ලෙඩ දුක කරදරයක් අතුරුාන්තරයක් විපතක් නොවේවා. මේ අවස්ථාවේදී සහභාගී වුණ ලොකු කුඩා ඔබ සියලු දෙනාටම වසංගත රෝග වලින් ආරක්ෂාව ලැබේවා. රටේ ජනතාවට ලෝකවාසීන්ට ඒ ආරක්ෂාව එසේම සැලසේවා. මන්දිර ප්‍රදීප ලියනාරච්චි මහත්මයා විසින් පින් අනුමෝදන් කළ සියලු දෙනාටම පින් අනුමෝදන් වේවා. ආශිර්වාද කළ එතුමාගේ ස්වාමි දිනිය ඇතුළු දූ පුතුන්ට අනෙක් සියලු දෙනාටම රත්නත්‍රයේ ආශිර්වාදය ලැබේවා. සියලු දෙනාටම නිදුක් නිරෝගී භාවයේ චිර ජීවනයේ උදා වේවා. හැම කෙනෙකුටම ඊටම ඉක්මන් භවයක ඊටමත්ම කෙටි කාලයකින් සත්‍ය සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීම සඳහා මේ සියලු පුණ්‍ය සම්භාර ධර්මයන් හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමු. ආකාශට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිत्वा චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්ය සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. සාදු සාදු සාදු. සදහැමතුනි, මෙතුම් දේශනාව පොත්පත් පදාල පූජනීය කෝරළයාගම සරණතිස්ස පින්වත් ස්වාමීන් වහන්සේ